Welcome my konwledge YouTube channel. අද මම ඔයාලට conjunction පාඩමේ දෙවෙනි කොටස මේ වීඩියෝ එකෙන් අරන් ආවිලා තියෙනවා. මගේ channel එක subscribe කරන්න, යාළුවන් දැනුවත් කරන්න. එහෙනම් යාළුවනේ අපි පාඩමට යමු. මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේ conjunction පිළිබඳව හඳුන්වා දීමක් කරලා තිබෙනවා. ඒ කොටසේ ඉතුරු කොටස විදියට මේ පාඩමක් දැන් ඉදිරියට කරගෙන යමු. Otherwise, but, still, nevertheless, only, therefore, so, for, consequently, no sooner than කියන conjunction වලට example එකක් විදියට I like her but she don't like me කියන word එකේ sentence එකේ but කියන word එක යොදාගෙන conjunction එකක් විදියට යොදාගෙන ඇති ආකාරය ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. There on condition that as though in as much as that, so as to, as so, though yet කියන conjunction වලට example එකක් විදියට I know that you come here කියන example එකේ that කියන conjunction එක යොදාගෙන ඇති ආකාරය ඔයගොල්ලන්ට පැහැදිලි වෙනවා ඇති. Not but, so as, if, however, wherever, whatever, in fact, similarly, indeed, furthermore කියන conjunction වලට example එකක් විදිහට if you like I do it කියන sentence එකේ if කියන conjunction එක sentence එකට යොදාගෙන තියෙන ආකාරය ඔයගොල්ලන්ට දැක ගන්න පුළුවන්. මම හිතනවා අද පාඩම ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති කියලා. මේ වගේ ලස්සන වීඩියෝ එකක් මම ඊළඟ වීඩියෝ එකෙන් ගෙනල්ලා දෙනවා. මගේ channel එක subscribe කරන්න, යාළුවන් දැනුවත් කරන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තව පාඩමකින් අපි නැවත මුණ ගැහෙමු.